අපේ ජීවිතයට ළඟම දේ මොකක්ද කියලා ඇහුවොත් ඔයාට දෙන්න පුළුවන් උත්තරය මොකක්ද? අපේ ශරීරය තමයි අපේ ළඟින්ම ඉන්න කෙනා. අපේ ශරීරයේ කොච්චර අවයව තියෙනවද? අපේ ශරීරයට ඉංග්‍රීසියෙන් කියන නම් මොනවද? මේ හැම දෙයක්ම කතා කරන්න පුළුවන් වීඩියෝ එකත් එක්ක එකතු වුණොත්. මේ වීඩියෝ එකේ මම ඔයාලට පැහැදිලි කරන්නම් අපේ ශරීරයේ තියෙන සියලුම කොටස් වලට ඉංග්‍රීසියෙන් කියන නම් සහ ඔයා ඒ ගැන කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්න කියලා. හෙඩ් ඔළුව එහෙම නැත්නම් අපේ හිසට තමයි ඉංග්‍රීසි වලින් හෙඩ් කියලා කියන්නේ. හෙයා කියලා කියන්නේ අපේ කොණ්ඩයට නැත්නම් අපි කෙස් කියලාත් කියනවා. හෙයා කියලා තමයි ඉංග්‍රීසි වලින් කියන්නේ. ෆොහෙඩ් කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ අපේ නළලට. ෆොහෙඩ්. එහෙම නැත්නම් අයිස් කියලා කියන්නේ අපේ ඇස් වලට. ඉයර් කියලා කියන්නේ අපේ කනට. නෝස් කියලා කියන්නේ අපේ නාසයට එහෙම නැත්නම් නහයට තමයි නෝස් කියලා කියන්නේ. මවුත් කියලා කියන්නේ අපේ කට එහෙම නැත්නම් මුඛය කියලා සිංහලෙන් හඳුන්වනවා. මවුත්. චින් කියන්නේ අපේ නිකට තියෙන්නේ කටට පල්ලෙහින් තියෙන යටිම කොටස තමයි මුහුණේ තියෙන නිකට. චින් කියලා තමයි හඳුන්වන්නේ. අයිලෑෂ් කියලා කියන්නේ ඇස් පිහාටුවට ඇහැට උඩින් තියෙන ආරක්ෂිත ආවරණය තමයි ඇහි පිහාටුව. එහෙම නැත්නම් අයිලෑෂ් කියලා හඳුන්වන්නේ. අයිබ්‍රෝ කියලා කියන්නේ ඇහි බැමට. ගොඩක් අය අයිබ්‍රෝ හදනවා. ඉතින් මේ ඇහි බැම වෙනස් කරලා හදන එකට තමයි අයිබ්‍රෝ හදනවා කියලා කියන්නේ. ඉතින් ඇහි බැමට කියන්නේ කොහොම හරි අයිබ්‍රෝ කියලා. ජෝ කියලා කියන්නේ හක්කට. හක්ක කියලා කියන්නේ දත් සම්බන්ධ වෙලා තියෙන හක්කට තමයි මේ ජෝ කියලා කියන්නේ. ලිප්ස් කියලා කියන්නේ තොල් වලට. ලිප් කියන්නේ තොලට, ලිප්ස් කියලා කියන්නේ තොල් වලට. නොස්ට්‍රෙල් කියලා කියන්නේ නාස් පුඩුවට. ඔයගොල්ලෝ දන්නවා නහයේ තියෙන හුස්ම ගන්න පොඩි සිදුරු දෙකක්. ඒකට තමයි නොස්ට්‍රෙල් කියලා කියන්නේ. මේක අපි හඳුන්වන්න පුළුවන් left right කියලා මේ නොස්ට්‍රෙල් දෙකට වෙනම. චීක් කියලා කියන්නේ අපේ කම්මුලට. අපේ මුඛය නැත්තම් කට ආවරණය වෙලා තියෙන දෙපැත්තේ කොටස තමයි මේ කම්මුල කියලා කියන්නේ. ඉංග්‍රීසි වලින් කියන්නේ චීක් කියලා. අයිරිස් කියලා කියන්නේ ඇහි කළු ඉංගිරියාව කියන කොටසට. අර කළු පාට මැද තිතක් වගේ තියෙන්නේ. අන්න ඒකට තමයි අයිරිස් කියලා කියන්නේ. ටංග් කියලා කියන්නේ අපේ දිවට. නෙක් කියන්නේ අපේ බෙල්ලට. ෂෝල්ඩර් කියලා කියන්නේ උරහිසට. සමහරුන්ගේ ෂෝල්ඩර්ස් ගොඩක් වයිඩ්, සමහරුන්ගේ ෂෝල්ඩර්ස් පටුයි. ඉතින් මේ ෂෝල්ඩර්ස් තමයි අපේ අත් දෙක සවි වෙලා තියෙන්නේ මේ ෂෝල්ඩර් එකට. ආම් කියන්නේ අතේ සම්පූර්ණ කොටසට. අතේ ඉහළ ඉඳන් පහළටම ගත්තට පස්සේ සම්පූර්ණ කොටස තමයි ආම් එක කියලා කියන්නේ. එල්බෝ කියලා කියන්නේ වැලමිටට. අතේ මැද කොටස තමයි වැලමිට කියලා හඳුන්වන්නේ. එල්බෝ කියලා තමයි ඉංග්‍රීසි වලින් කියන්නේ. ෆෝරාම් කියලා කියන්නේ එල්බෝ එකට පස්සේ තියෙන අතේ යටි බාහුවට අතේ දෙවනි කොටස තමයි ෆෝරාම් එක කියලා කියන්නේ. මේ ඡායාරූපෙන් ඔයාලට පේන්නේ ෆෝරාම් එකක්. ඉතින් මෙන්න මේ කොටස තමයි ෆෝරාම් කියලා කියන්නේ. රිස්ට් කියලා කියන්නේ අතේ කෙරවල්ම කොටස සම්බන්ධ වෙලා තියෙන ස්ථානයට අපි රිස් වොච් කියලා කියන්නේ අතේ බඳින ඔරලෝසුවට. ඉතින් රිස් කියලා කියන්නේ මැණික් කටුවට. මෙතෙන්දි හෑන්ඩ් කියලා හඳුන්වන්නේ අතේ පල්ලෙහා කොටසට. අපි මොනවා හරි අල්ලනවා නම් මේ හෑන්ඩ් කියන කොටසෙන් තමයි අල්ලන්නේ. ඉතින් මේක සම්බන්ධයෙන් තවත් විස්තර මේ වීඩියෝ එකේ ඉදිරියට සාකච්ඡා කරනවා. ආම්පිට් කියලා කියන්නේ කිහිල්ලට. අතේ යට කොටසට තමයි මේ කිහිල්ල කියලා කියන්නේ. ඉංග්‍රීසි වලින් කියන්නේ ආම්පිට්. චෙස්ට් කියලා කියන්නේ අපේ පපුවට. බෑක් කියලා කියන්නේ අපේ පිටිපස්සට නැත්නම් පිට කියලා කියන්නේ පිට පැත්තට තමයි බෑක් කියලා කියන්නේ. වේස්ට් කියලා කියන්නේ ඉනට බඩත් එක්කම තියෙන මේ කොටස තමයි වේස්ට් කියලා කියන්නේ. පාම් කියලා කියන්නේ ඔයාගේ අතේ තියෙන මැද කොටසට අල්ල කියලා අපි කියන්නේ. අන්න ඒකට තමයි පාම් එක කියලා කියන්නේ.
ෆිංගර්ස් කියලා කියන්නේ ඔයාගේ ඇඟිලි වලට. තම්බ් තම් කියලා කියන්නේ ඔයාගේ පළවෙනි ඇඟිල්ල. අපි කියන්නේ මහපට ඇඟිල්ල කියලා. මහපට ඇඟිල්ලට ඉංග්‍රීසි වලින් කියන්නේ thumb. ඉන්ඩෙක්ස් ෆිංගර් ඉන්ඩෙක්ස් ෆිංගර් කියලා කියන්නේ මහපට ඇඟිල්ලට පස්සේ තියෙන දෙවනි ඇඟිල්ල. අපි දබර ඇඟිල්ල කියලා සිංහලෙන් කියනවා. ඉන්ඩෙක්ස් ෆිංගර්. මිඩල් ෆිංගර් මැද ඇඟිල්ලට තමයි මිඩල් ෆිංගර් කියලා කියන්නේ. රිංග් ෆිංගර් රිංග් ෆිංගර් කියලා කියන්නේ වෙද ඇඟිල්ලට. සාමාන්‍යයෙන් කවුරු හරි විවාහ වුණාම මුද්ද මාරු කරලා නැත්නම් මේ මුදු දාන්නේ මේ රිංග් ෆිංගර් එකට. ලිටල් ෆිංගර් කෙරවලේම තියෙන කුඩා ඇඟිල්ල. එහෙම නැත්නම් සුළඟ ඇඟිල්ලට තමයි ලිටල් ෆිංගර් කියලා කියන්නේ. නේල් නේල් කියලා කියන්නේ නියපොතු වලට. හිප් හිප් කියන්නේ ඉඟ එහෙම නැත්නම් තුනටිය කියන ප්‍රදේශයට. මේ ඡායාරූපෙන් ඔයාට පේන්නේ හිප් එකක්. බටොක්ස් බටොක්ස් කියලා කියන්නේ තට්ටම් වලට. ලෙග් ලෙග් කියලා කියන්නේ කකුල එහෙම නැත්නම් පාදයට සම්පූර්ණයෙන්ම හඳුන්වන කොටස තමයි ලෙග් කියලා කියන්නේ. තයි තයි කියන්නේ උකුලට කකුලේ ඉහළම කොටස තමයි තයි කියලා කියන්නේ. නී කියන්නේ දන හිසට. කාෆ් කියලා කියන්නේ කකුලේ පහළ කොටසේ ඉහළම හරියට. අපි කියන්නේ නී එකට පල්ලෙහායින් පිටුපස තියෙන්නේ මේ කාෆ් එක. ඒකට සිංහලෙන් කියන්නේ බත් කෙන්ඩ කියලා. ෆුට් කියලා කියන්නේ කකුලට අඩියම කොටස තමයි ෆුට් කියලා කියන්නේ. හීල් කියන්නේ විලුඹට කකුලේ තියෙන පල්ලෙහාම කොටස තමයි හීල් කියලා කියන්නේ. බ්‍රේන් කියන්නේ මොළයට. ලංග්ස් කියන්නේ මොකක්ද? ලංග්ස් කියන්නේ පෙනහළු වලට. හාර්ට් කියලා කියන්නේ හදවත එහෙම නැත්නම් හෘදය වස්තුවට. ලිවර් කියලා කියන්නේ ඔයාගේ අක්මාවට. ලිවර්. කිඩ්නි කියලා කියන්නේ ඔයාගේ වකුගඩු වලට. කිඩ්නි. ස්ටොමැක් කියලා කියන්නේ ඔයාගේ ආමාශයට උදරයට. අපි මේකෙන් ප්‍රසිද්ධ වචනයක් හඳුන්වනවා ස්ටොමැක් ඒක්. උදරාබාධ නැත්නම් මේ බඩේ අමාරුවකට තමයි ස්ටොමැක් ඒක් එකක් කියලා කියන්නේ. ස්මෝල් ඉන්ටෙස්ටින් කියලා කියන්නේ කුඩා බඩවැල් කුඩා අන්ත්‍ර කියලත් හඳුන්වනවා. ලාර්ජ් ඉන්ටෙස්ටින් කියලා කියන්නේ මහා බඩවැල් වලට එහෙම නැත්නම් අන්ත්‍රවලට. මසල්ස් කියන්නේ මස් පිඩු වලට පේශි කියලත් කියනවා සිංහලෙන්. ඇන්කල් කියන්නේ පාදයේ වලලු කරට. ඇන්කල්. ස්කින් කියන්නේ සමට අපේ ශරීරය වසාගෙන තියෙන මේ සමෙන් ඉංග්‍රීසි වලින් කියන්නේ ස්කින්. බ්ලඩ් කියන්නේ ලේ වලට එහෙම නැත්නම් රුධිරයට. මේකත් අපේ ශරීරය පුරාම තියෙන දෙයක්. ඔයා මේ වීඩියෝ එක එන්ජෝයි කළා නම් පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අයිඩියා එක පහලින් කොමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.